Shavix Tec YouTube channel එකට ටෙක් යාළු හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අවුරුද්දෙන් අවුරුද්දට අලුතින් ස්මාර්ට් ඩිවයිසස් ලොන්ච් කරන දැනට හොඳම තරඟකාරී ආයතනයක් විදිහට Samsung අපිට හඳුන්වන්න දෙන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මම අද ඔයාලට ගේන්න යන වීඩියෝ එක. මම අද ඔයාලට ගේන්න හදන්නේ unboxing review වීඩියෝ එකක්. ඒ තමයි Samsung Galaxy M31 smart device එක. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. දෙදස් විස්සයි වසරේ ආපු හොඳම mid-range price එකේ M series එකේ හොඳම ෆෝන් එකක් විදිහට මේක හඳුන්වන්න ලංකාවේ රුපියල් 50000ත් 60000ත් අතර වෙනවා. අපි මේ වීඩියෝ එක වැඩි දික් කරන්නේ නැතුව ඉක්මනට මේක අන්බොක්ස් කරගමු. මේ බොක්ස් එකේ ඉස්සරහ බලපුවාම Samsung logo එක වගේම M31 කියලා අපිට මේ බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා. මේ පැත්තෙත් එහෙම Samsung Galaxy M31 කියලා ගහලා තියෙනවා. අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන විශේෂ දේවල් ටිකක්. මෙන්න තියෙන මොඩල් නම්බර් එක. ඒ වගේම මෙතන blue කියලා තියෙනවා. මම මේක මෙලදී ගත්තේ blue color එකෙන්. මේක ස්ටෝරේජ් එක විදිහට 128GB කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. එච්චරයි මේකේ සඳහන් කරලා තියෙන්නේ. දැන් තියෙන අපිට මේක අන්බොක්ස් කරගන්න. මේ විදිහට තමයි අපි අන්බොක්ස් කරගන්නේ. මේක චුට්ටක් තියාගමු. අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා මේකේ paper works ටික. මෙතන තමයි ඔයාලගේ warranty card එක වගේම ඔයාලගේ manual guide එක තියෙන්නේ. ඒ වගේම phone එක මේ විදිහට තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. Samsung Galaxy M31 කියලා මේක සඳහන් කරලා තියෙනවා. phone එක Infinity U display විදිහටත් quad camera කියලා දාලා තියෙනවා. 6000 mAh battery එකක් තියෙනවා කියලා මේක සඳහන් කරලා තියෙනවා. අපි මේක ටිකක් පැත්තකින් තියමු. අපි බලමු box එකේ තව මොනවද තියෙන්නේ. ඒ වගේම අපිට පේන්න තියෙනවා charging adapter එක. මේක 15 watt fast charging adapter එකක්. ඒ වගේම අපිට හම්බෙලා තියෙනවා 3.5mm headphone එකක්. ඒ වගේම අපිට හම්බෙලා තියෙනවා 15 watt fast charging cable එක. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් SIM remove tool එක. ඔයාලට දැන් පේනවා ඇති. ඉතින් ওই විදිහට තමයි අපි මේක අන්බොක්ස් කරගත්තේ. අපි ඉස්සෙල්ලාම කතා කරමු M31 ෆෝන් එකේ back side එක ගැන. ෆෝන් එකේ යට Samsung කියලා ගහලා තියෙනවා. ඒ වගේම අපිට පේන්න තියෙනවා M31 එකේ fingerprint scan එක. මේ ෆෝන් එකේ fingerprint scan එක back එකේ වුණාට අනිත් සමහර ෆෝන් වල තියෙන්නේ in display fingerprint විදිහට. විශේෂයෙන් කැපිලා පේන්නේ මේ M31 ෆෝන් එකේ quad camera setup එක. camera lens 4ක් තියෙනවා. camera lens 4ක් එක්ක flash එකක් තමයි තියෙන්නේ. ඒ ගැන අපි වීඩියෝ එකේ ඉස්සරහදී කතා කරනවා. කොහොම වුණත් ෆෝන් එකේ උඩින් noise cancelling microphone එකක්, ෆෝන් එකේ යටින් 3.5mm headphone port එකක්. මේකට තියෙන සුපිරි battery එකක් හින්දා fast charge කරන fast charging USB type C charge port එකක් වගේම ඊට එහා පැත්තේ main microphone එකක් වගේම single main speaker එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ෆෝන් එකේ වම් පැත්තේ SIM tray එකක් තියෙනවා. ෆෝන් එකට dual SIM විදිහට පාවිච්චි කරන්නත් ෆෝන් එකේ storage එක extend කරගන්නත් ඕන නම් micro SD card දාලා ඔයාලට use කරන්න පහසුකම තියෙනවා. ඒ වගේම දකුණු පැත්තේ volume rocker එක වගේම power button එකක් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. Samsung Galaxy M31 ෆෝන් එකේ screen එක ගැන කතා කරනකොට අංකල් 6.4ක Super AMOLED Full HD Plus resolution එකත් එක්ක තියෙන Infinity U display එකක් තමයි තියෙන්නේ. resolution pixel විදිහට කිව්වොත් 2340 1080 pixel විදිහටත් display එකේ ආරක්ෂාවට
Gorilla Glass 3 කියන protection එකත් Samsung ලා මේකට යොදලා තියෙනවා. මේ ෆෝන් එකේ software specs ගැන කතා කරොත් ෆෝන් එකට තියෙන්නේ Samsung ලාගේ Exynos 9611 chipset එකක්. මේක 10 nano chipset එකක්. mid range එකේ තියෙන හොඳම chipset එකක් විදියට කියන්න පුළුවන්. GPU එක විදියට Mali G72 GPU එක තමයි තියෙන්නේ. RAM එක විදියට 6GB විදියට internal storage එක විදියට 128GB විදියට මිලදී ගන්න පුළුවන්. Samsung ලා මේක 8GB RAM විදියට 120GB storage එකක් විදියට ප්‍රොඩක්ට් කරලා තියෙනවා. ඒත් ශ්‍රී ලංකාවේදී නම් 8GB RAM විදියට ඔයාලට මිලදී ගන්න හැකියාවක් නැහැ. ඇත්තටම මේකේ 32 megapixel selfie කැමරාවක් තමයි තියෙන්නේ. M31 ෆෝන් එකේ selfie cam එකේ විශේෂ දේවල් විදියට selfie slow motion වීඩියෝ කරන්න හැකියාවත් එක්කම selfie 4K විදියටත් රෙකෝඩ් කරන්න හැකියාවක් තියෙනවා. ඒ එක්කම AR emoji පහසුකම M31 එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම live focus wide selfie වගේම සාමාන්‍ය selfie mode වර්ගත් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. mid range එකේ හොඳම selfie කැමරාවක් විදිහට 32 megapixel selfie cam එක අපිට හඳුන්වන්න පුළුවන්. මේකේ selfie cam එක වගේම මේකේ back එකේ තියෙන quad කැමරාව ගැන අපි විශේෂයෙන්ම කතා කරන්න ඕන. M31 එකේ ස්පෙෂල් පාර්ට් එකක් විදිහට back එකේ තියෙන quad cam එක කියන්න පුළුවන්. මොකද මේක 64 megapixel quad camera setup එකක්. ෆෝන් එකේ උඩින්ම තියෙනවා 5 megapixel depth sensor එකක්. ඉතින් මේක හරහා තමයි ඔයාලගේ ගන්න ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා ලස්සනට ફોකස් කරලා ගන්න. ඊට එහා පැත්තේ තියෙනවා තවත් මෙගාපික්සල් 5 මැක්‍රෝ සෙන්සර් එකක්. මේක හරහා තමයි සාමාන්‍ය කැමරාවකට වඩා ටිකක් ලං වෙලා ඔබ්ජෙක්ට් එක හොඳට ෆෝකස් කරලා පැහැදිලිව ෆොටෝ එක කැප්චර් කරගන්න. ඊළඟට 64 megapixel මේන් කැමරාවක් වගේම ඊට යටින් 8 megapixel ultra wide lens එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒක හරහා ඔයාලට වැඩි පෙදසක් ලේසියෙන් කැප්චර් කිරීමට පහසුකම තියෙනවා. 4K වීඩියෝ රෙකෝඩ් කරන්න වගේම slow motion වලට අමතරව super slow motion එක්කම night mode පහසුකම තියෙනවා. ඔයා කළුවරේ ෆොටෝ එකක් ගන්නවා නම් ඔයාලට පුළුවන් night mode එක තෝරලා ඒ mood එකෙන් ෆොටෝ එක කැප්චර් කරගන්න. ඒ වගේම ඔයා අනිත් ඔයාගේ පොතක ෆොටෝ එකක් ගහලා යවනවා වෙන්න පුළුවන්. සමහර වෙලාවල් වල අපි ගහන ෆොටෝ එකක් අකුරු බොඳ වෙන්න ඉඩ තියෙනවා. ඒක හින්දා අකුරු පැහැදිලිව කැප්චර් කරගන්න M31 එක හරහා ඔයාලට පුළුවන්. screen optimizer on කරපුවාම text mode auto connect වෙනවා. එතකොට ඔයාලට පුළුවන් ලස්සනට අකුරු පැහැදිලිව ෆොටෝ එකෙන් බලා ගන්න. text mode එක වගේ තව mode තියෙනවා. මේ cam එකේ auto QR code හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම M31 ෆෝන් එකෙන් capture කරපු ෆොටෝස් මේ විදිහට ඔයාලට පෙන්වන්න පුළුවන්. ෆෝන් එකක් ගද්දී කැම් එක ගැන සලකා බලනවා නම් ගොඩක් හොඳ ෆීචර්ස් තියෙන හොඳම ෆෝන් එකක් විතර M31 ෆෝන් එක ඔයාලට හඳුන්වන්න පුළුවන්. අපි දැන් කැම් එක ගැන කතා කරලා ඉවරයි. ඔයාලා දැනටමත් දන්නවා ඇති M31 ෆෝන් එක බැටරි එක අතින් ගොඩක් හොඳ ෆෝන් එකක්. මොකද කිව්වොත් මිලියම්පියර් 6000ක බැටරියක්. ඇත්තටම මේක අසාමාන්‍ය බැටරි කැපැසිටි එකක්. ෆෝන් එක දවස් 1.5 2ක් වගේ කාලයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩ ෆෝන් එකේ ඉන්න අයට ෆෝන් එකකින් හැමතිස්සෙම වැඩ කරන අයට වගේම ගේම්ස් ප්ලේ කරන අයටත් මේ ෆෝන් එකක තියෙන බැටරි ප්‍රමාණය අනිවාර්යෙන් අවශ්‍යයි. ඒකට විසඳුමක් විදිහට M31 ෆෝන් එක ඔයාලට හඳුන්වන්න පුළුවන්. මේකට තියෙන ලොකු බැටරියක් හින්දා අනිවාර්යෙන් මේක ෆාස්ට් charge කරගන්න ඕන. ඒක හින්දා 15 watt USB type C ටෙක්නොලොජි එකත් සපෝට් කරන විදිහට තමයි මේක ප්‍රොඩක්ට් කරලා තියෙන්නේ. හරි. ඔයාලා දන්නවා ඇති Samsung වලට තියෙන්නේ One UI සිස්ටම් එක. ඒක හරහා තමයි Samsung ලගේ ගොඩක් දේවල් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඔපරේටින් සිස්ටම් එක විදිහට Android 10 version එක යටතේ තමයි මේ ෆෝන් එක control වෙන්නේ. Samsung ලගේ සාමාන්‍ය apps වගේ දේවලුත් Samsung ලගේ game launch application එක වගේම games features ගොඩක් බලා ගන්න පුළුවන්. මේකට always on display පහසුකමත් QR code scene feature එකත් dark mode වගේම especially
අපිට බලා ගන්න පුළුවන්. මේකේ සිකියුරිටි සයිඩ් එකට ගියොත් මේ ෆෝන් එකේ ආරක්ෂාවට බෑක් එකේ තමයි මේකේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එක තියෙන්නේ. ඒ වගේම මේකට ෆේස් ID පහසුකමක් ලබා දීලා තියෙනවා. අන්තිමට කතා කරමු මේක ගේමර්ස්ලට කොච්චර වැදගත් වෙයිද කියලා. සාමාන්‍ය ගේම්ස් වගේම දැනට තියෙන හොඳම හෙවි ගේම්ස් කිසිම අවුලක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. හොඳ චිප්සෙට් එකක් වගේම 6GB RAM එකක් තියෙන හින්දා ඔයාලා PUBG, M31, Quard වගේ ගේම්ස් ප්ලේ කරනවා නම් උපරිම රෙසලූෂන් දාලා ඔයාලට ප්ලේ කරගන්න හැකියාව තියෙනවා. මම මේ විදිහට PUBG ප්ලේ කරලා පෙන්නන්නම්. ඔයාලට graphic ultra දාලා උනත් ප්ලේ කිරීමේ අවස්ථාවක් තියෙනවා. ඒත් මම නම් කියන්නේ medium high දාලා ප්ලේ කරන්න. එතකොට ඔයාලට පුළුවන් ගොඩක් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න. ඉතින් මම මේ විදිහට ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම්. ඔය විදිහට තමයි මම ඔයාලට මේ ෆෝන් එකෙන් PUBG ප්ලේ කරලා පෙන්නුවේ. ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න. පිළි කැමරා එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. හොඳ චිප්සෙට් එකක් වගේම හොඳ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකක් එක්ක හොඳ RAM එකක් වගේම අසාමාන්‍ය මොන්ස් බැටරි එකක් තියෙන මිඩ් රේන්ජ් ප්‍රයිස් එකට ගැලපෙන හොඳම ෆෝන් එකක් විදිහට Samsung Galaxy M31 ෆෝන් එක ඔයාලට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මගේ මේ වීඩියෝ එක ගැන? ඔයා මේ ෆෝන් එක ගන්න හිතන් ඉන්නවද? ෆෝන් එක ගැන හිතන දේවල් වගේම මගේ වීඩියෝ එක ගැන හිතන දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඔයා මේ බලන මගේ පළවෙනි වීඩියෝ එක නම් දැන්ම subscribe කරන්න, Instagram එකේ follow කරන්න, මගේ අනිත් වීඩියෝස් බලන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. ඊළඟ review වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බෙමු. ඔයාලට සුබ දවසක්.